මම විනාඩියකින් කැරට් කේක් එකක් හදන හැටි කරන්නයි හදන්නේ. අපි බලමු එක කොහොමද කරන්න කියලා. තේ බොන වෙලාවට තේ එක හදන ගමන්ම අපිට මේක හදා ගන්න පුළුවන්. මේකට ඕන වෙනවා පාන් පිටි හැඳි 4ක්, මේස හැඳි 4ක්. මම මේ වගේ මේ වාදනයට දානවා. මේ මයික්‍රෝවේව් එකට දාන්න පුළුවන් එක. මේ විදිහට 4ක් දානවා. ඒ වගේම සීනි මේස හැඳි 3ක් දානවා. මේ විදිහට මේකට 3ක් දානවා. ඊට පස්සේ ලුණු චුට්ටක් දාන්නේ, ගොඩක් නෙමෙයි. හරිම පොඩ්ඩක් දාන්නේ. මෙන්න මේ වගේ චුට්ටක් දානවා. බේකින් පවුඩර් ඒකත් හරි පොඩ්ඩයි දාන්න ඕනේ. මෙන්න මේ ගානට විතර. මෙන්න මේ වගේ තේ හැඳි කාලක් විතර වගේ, කාලටත් වැඩිය චුට්ටක් අඩුවෙන් ඒ ගානට දාලා දැන් මේ ටික අපි හොඳට මෙහෙම කලවම් කරගන්නවා. මේ විදිහට හොඳට මේ ටික හොඳටම කලවම් කරගෙන මේ වගේ හොඳට කලවම් කරලා ඊට පස්සේ මම මේකට තෙල් මේස හැන්දක් දානවා. මේ වගේ තෙල් මේස හැන්දක්. ඒකම වැනිලා පොඩ්ඩක් දානවා. තේ හැඳි කාලක් විතර වගේ වෙන්න. කාලකුත් නෙමෙයි, ටිකක් නිකන් ඩොට් එකක් විතර වගේ වෙන්න. ඒකත් දානවා. ඊට පස්සේ කිරි මම මේකට මේස හැඳි 2ක් එකතු කරගන්නවා. මේ වගේම කිරි මේස හැඳි 2ක් එකතු කරගන්නවා. දැන් මම මේකට කැරට් මේ වගේ එකත් මේස හැඳි 2ක් එකතු කරගන්නවා. පුරවල මේස හැඳි වගේ 2ක් එකතු කරගන්නවා. ඒකට අපි තව ඒකේ රස වැඩි කරගන්න මම කජු ටිකක් එකතු කරගන්නවා. මේ වගේ කජු පොඩ්ඩක් එකතු කරගන්නවා. දැන් මේක හොඳට කලවම් කරනවා. මෙන්න මේ විදිහට හොඳට කලවම් කරලා මේ වගේ හොඳට කලවම් කරලා දැන් අපිට තව චුට්ටක් මේක කැරට් වල අර වතුර ගතිය වගේ තියෙන නිසා අපිට මේකට ඕනනම් තව කිරි මේස හැඳි භාගයක් විතර වගේ තව චුට්ටක් අපිට එකතු කරගන්න පුළුවන්. මේ විදිහට හොඳට මේක කලවම් කරලා ඊට පස්සේ මයික්‍රෝවේව් එකේ හරියටම විනාඩියක් දාන්න ඕනේ. මේක හොඳට මේ විදිහට කලවම් කරලා මේක දැන් මෙන්න මේ විදිහට අපිට හොඳට මේක කලවම් වුණාට පස්සේ මෙන්න මේ වගේ හොඳට මේක කලවම් කරගෙන ඔය වගේ කේක් එක කලවම් කරගෙන මේ මිශ්‍රණය මයික්‍රෝවේව් එකේ හරියටම විනාඩියක් දාගන්න අපි බලමු මේක මොන වගේද කියලා. මෙන්න මේක තමයි හදාගත්ත මිශ්‍රණය. මේක මයික්‍රෝවේව් එකේ දානවා විනාඩියකින්. අපි බලමු මේක කොහොමද තියෙන්නේ. මම හදාගත්ත කැරට් කේක් එක හරියටම මයික්‍රෝවේව් එකේ විනාඩියකට පස්සේ ටිකක් එළියෙන් තියලා පොඩ්ඩක් අයිසින් ටිකක් දාගෙන, හරි නැත්නම් අයිසින් නැතුව හරි කමක් නැහැ. මම පොඩ්ඩක් මේ අයිසින් ටිකක් දාගත්තා. ඔයාලට කැමති නම් මේකේ මොනවා හරි නට්ස් වගේ මොනවා හරි කජු ටිකක් හරි ඒ වගේ දාගන්න පුළුවන්.
මේ තියෙන්නේ අපි හදාගත්ත කැරට් කේක් එක. හොඳට මේක හරියටම විනාඩියක් යනකොට හොඳටම තැම්බෙනවා. මෙන්න මේ වගේ තමයි. තව කැලක් මම අරන් බලන්න පෙන්නනවා. මේ තියෙන්නේ මේ විදිහට ඇතුළත් හොඳටම තැම්බිලා තියෙන්නේ. හරියටම විනාඩියක් යනකොට මේක හදාගන්න පුළුවන්. හරිය හොඳට මෙලෙක් එකටත් තියෙනවා. මේ විදිහට ඇතුළත් හොඳටම තියෙනවා. බලන්න මේ වගේ. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ හදලා බලන්න. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්.